හලෝ යාළුවනේ අද අපි කතා කරන්න හිතුවා ඔයගොල්ලොත් එක්ක ටිකක් ස්පෙෂල් මේ වෙනකොට සමාජයට ඕනම කියලා හිතුව මාතෘකාවක් ඇත්තම කිව්වොත් එimhe අපේ රටේ මේ වෙනකොට ඉන්න තරුණ පිරිස ඇත්තටම කිව්වොත් Gen Z කිය අය මේ වෙනකොට AI භාවිතා කරලා ඊට පස්සේ ක්‍රිප්ටෝ වලින් ෆ්‍රීලාන්සින් කන්ටෙන්ට් ක්‍රියේටර්ස් වලින් මේ වෙනකොට ලංකාවට ඩොලර් ගේනවා කියන එක ඇත්තටම රහසක් නෙමෙයි. මේක ඒගොල්ලන්ට තමන්ගේ පාසලෙන්වත් තමන්ගේ උසස් අධ්‍යාපනයෙන්වත් කැම්පස් එකකින්වත් ඒගොල්ලන්ට කවුරුත් දීපු දෙයක් නෙමෙයි. තමන්ම මහන්සිලා තමන්ම මේ දේවල් ඉගෙනගෙන තමන්ම මේකේ අච්චාරු වෙලා තමන්ම මේකේ ටෙම්පරාදු වෙලා සමාජයෙන් කාගෙන්වත් උදව්වක් නැතුව මිනිස්සුන්ගෙන් කතා අහගෙන තමයි මේගොල්ලෝ මේ දේවල් ඉගෙනගෙන යම්කිසි තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේගොල්ලෝ මේ වෙනකොට ලංකාවට ඇත්තටම ඍජුව හෝ වක්‍රව ඒගොල්ලන්ට පුළුවන් උපරිම මට්ටමින් ඒගොල්ලොන් සේවාවක් කරනවා. අපි අද කතා කරන්න හිතුවේ මේ වගේ පිරිසක් ඉන්න අපේ රටේ මේ ලංකාවේ හැබැයි මේ අධ්‍යාපන ක්‍රමයෙන් ඒ වගේ අයට සාධාරණයක් ඉෂ්ට වෙලා නැහැ. අපේ අධ්‍යාපන ක්‍රමයේ නිකම් පරණ රාමුවකට කොටු වෙච්ච මේ අවුරුදු ගානකට කලින් මේ සුද්ධ දීපු සිලබස් එක ඒවා කවර් කරන්න දඟලනවා ඇරෙන්න මේකින් ඇත්තටම අපේ රටට සේවයක් ලබා ගැනීම පිණිස නියම බුද්ධිමත් මිනිසුන් අපේ රට වෙනුවෙන් අහපව යොදවන්න බැරි අසාර්ථක අධ්‍යාපන ක්‍රමයක්. ඒක ඕගොල්ලන්ට මම අද කියලා දෙන්න සරලව මේ හැමදේම අපි කියලා දෙන්න උත්සාහ කරනවා. අපිට මේ දැන් තියෙන මේ අධ්‍යාපන ක්‍රමය අපිට හරියට පේන්නේ මොනවා වගේද දන්නවද? ඕගොල්ලෝ අහලා තියෙනවද සමහර පරණ මිනිස්සු මේ සමහර මේ දැන් ඉන්න තරුණ කාලය පවා කියනවා මේ සුද්ධෝ අපේ රටේ හිටියානම් අපි ගොඩ සුද්ධෝ අපි යටත් කරගෙන හිටියනම් අපි දියුණු වෙලා සුද්ධෝ තමයි අපිට මේ හදලා දුන්න කෝච්චි පාරවල් ටික මේ දුම්රිය ටික හදලා දුන්නේ නැත්නම් අපිට තාමත් යන්න වෙන්නේ මේ වෙන ක්‍රම වලින් කොච්චර වටිනවද අපිට අන්න ඔහොම කතා කියන අහලා තියෙනවද? ඇත්තටම මේ සුද්ධෝ අපිට ආදරේට ශ්‍රී ලංකාව මේ ආසියාවේ ආශ්චර්ය කරන්න ඉන්දියන් සාගරයේ මුතු ඇටය, රන් ඇටය, කජු ඇටය කරන්න කරා කියලා ඕගොල්ලෝ හිතන දෙයක්ද? ඇත්තටම සුද්ධ මේක කරේ මොකද කියලා දන්නවද? ඒගොල්ලොන් අපේ රටත් එක්ක ඇත්තටම ඩීල් දැම්ම අපේ රජ්ජුරුවොත් එක්ක ඒගොල්ලොන් අපිට ආදරේට උඹලව අපි උස්සලා මේ ලෝකයේ හොඳම ජාතිය කරන්නම් කියන එකක් ඒගොල්ලොන්ගේ නෑ. ඒගොල්ලොන්ගේ ඩීල්ස් වල තිබ්බේ අපිට ඒගොල්ලෝ යම්කිසි දේවල් දෙනවා අස්වයෝ ඊට පස්සේ ඔය ඒ රටවල් වල තියෙන දේවල් දීලා අපේ ඇද්දල මුතු සඳුන් අරටු කුළු බඩු තේ වගා කරන්න ඉඩම් ඕව තමයි අපෙන් ඒගොල්ලොන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔය විදිහට මේගොල්ලොන් අපේ රටෙන් ගොඩක් සම්පත් ඒගොල්ලොන්ගේ රටවල් වලට අරගෙන යන්න යද්දී මේගොල්ලොන්ට ප්‍රවාහන පද්ධතිය ඊටාම ලොකු ප්‍රශ්න ආවා. ගොන් කරත්ත ඊට පස්සේ ලොකුම වාහන වල තිබ්බ අලි බැඳපු ලොකු වාහන ඌවගෙන් හිමීට කොළඹ වරායට ගේනකොට තේකොළ තැලිලා කුරුඳු වල පොතු ගැලවිලා ඇද්දල කැඩිලා ඔහොම මගදී අපේ රටවල් වල ඉන්න ඔය සූර සරදියෙල්ල වගේ අය මංකොල්ල කාලා ලොකු ප්‍රශ්න. හරි ඊට පස්සේ මොකද කරේ ඒගොල්ලොන්ගේ ආණ්ඩුකාරවරු රජවරුත් එක්ක වික්ටෝරියා රැජින හරි ඒ කාලේ හිටපු එඩ්වර්ඩ් රජතුමා හරි ජෝර්ජ් රජුරු හරි කාත් එක්ක හරි කතා කරලා මේගොල්ලොන් අපේ ලංකාවට දුම්රිය පීලි පද්ධතිය සහිතව දුම්රිය මාර්ග හදන්න යෝජනා කරා. මොකද හේතුව කන්ද උඩරට බඩු ඉතාම ඉක්මනින් කොළඹ වරායට ගේන්න. හරි කොච්චර එතකොට දැන් අර මංකොල්ල කන්න බෑ ඉක්මනට බඩු වෙනවා. දඩ බඩ ගාලා කොළඹ වරායට බඩු ටික පටවනවා. දැන් තමයි හොඳම කතාව දෙන්නේ. හරි මෙහෙම පටවගත්ත බඩු සඳුන් අරටු ඇද්දල ඇත්තුපව අරන් ගිහලා තිනවා. ඊට පස්සේ අපේ රටේ හම්බෙන වටිනා මැණික් වර්ග කුළු බඩු තොග පිටින් ඔහොම අරගෙන යද්දී බටහිර මුහුදේ සමහර නැව් බරට ගිලිලා තියෙන ඕගොල්ලෝ දන්නවද? සුද්ධ මේ ඕගොල්ලෝ දැන් ඒව හොයන්න යන්න එපා මුහුදට පැනලා. සුද්ධ මේ අහපව් ඒගොල්ලෝගේ ක්‍රම අරගෙන අහපව් ගොඩ අරගෙන වෙන නැව් ගෙනල්ලා අරන් ගියා කොහොම හරි. දාලා ගියේ නෑ මොකද. හරි ඊට පස්සේ මේ විදිහට අපේ රටේ තියෙන සම්පත් ටික ඇදලා ගන්න තමයි මේ රේල් පාරවල් කෝච්චි පාරවල් හදලා ඕගොල්ලෝ හිතන්න ඒ කාලේ කෝච්චිය කියන්නේ මේ දැන් තියෙන මේ වගේ මානසිකවත්වෙන් කෝච්චි දිහා බලන්න එපා. ඒ කාලේ ලෝකෙ තිබුණු ඉතාම දියුණුම මාර්ග ප්‍රවාහන වලට යොදා ගන්නා වාහනයක් තමයි දුම්රිය කියන්නේ. ඒ කාලේ ඉතාම දියුණුයි කෝච්චිය කියන එක. ඒතර දැන් මේ තියෙන ඉලෙක්ට්‍රික් වෙහිකල් ඉලෙක්ට්‍රික් වලින් හදපු දුම්රියක් හරි අපිට බස් ටිකක් හරි දෙනවා කියලා හිතන්න අපේ රටට කොච්චර වටිනවකමක් ඒ දන්නේ. ඒ වගේ ඉච්චර ලොකු ආයෝජනයක් කරලා අපේ රට වෙනුවෙන් අපේ රටේ තියෙන සම්පත් වල කොච්චර වටිනාකමක් දකින්න නැතිද?
ඒකල රේල් පාරවල් පිටින් කෝච්චි පිටින් දාලා යන්න උච්චර සම්පත් වගේ කදින්නේ නැද්ද? එතකොට අර අඟුටු මිටි බඳ බොළඳ මානසිකත්වයෙන් සුද්ධෝ හිටියා නම් හොඳයි, සුද්ධ පාලනය කරා නම් හොඳයි. උන් හින්දා තමයි අපිට රේල් පාරවල් හම්බුනේ කියන එකේ අනිකම තමයි මේ අපේ අධ්‍යාපන ක්‍රමය ගැනත් අපේ මිනිස්සු හිතාගෙන ඉන්නේ මේ සුද්ධ දුන්න සුදු මහත්තුරු මෙහි මාරය දුන්න කියලා හිතාගෙන ඉන්නේ. මේ අධ්‍යාපන ක්‍රමෙත් එන්නේ ওই වගේම දෙයක් තමයි. අර කෝච්චි වලින් අපේ රටේ තියෙන සාරය එළියට ඇදලා රොඩු බොඩු නටබුන් ටික මේ රට ඉතුරු කරා එකේම අනිත් එක තමයි මේ අධ්‍යාපන ක්‍රමිනුත් අපේ රට වෙන්නේ. ඒක කොහොමද වෙන්නේ කියලා පැහැදිලි කරන්න හොඳට අහගෙන ඉන්න. ඒක වෙන්නේ මෙහිමයි. වාර්ෂිකව අපේ රටේ පළවෙනි ශ්‍රේණියට ළමයි ලක්ෂ 3ක් බඳව ගන්නවා. හරි? ඒක ලක්ෂ 3ක් කිව්වට 1000ක් 2000ක් එහෙම වෙන්න පුළුවන්. අපි මේ කතා කරන්නේ නිල දත්තත් එක්ක. එතකොට මේ ලක්ෂ 3 වෙනුවෙන් ළමයි ලක්ෂ 3 වෙනුවෙන් ආයෝජනය කරනවා කියන වාර්ෂිකව මුදල් රාජ්‍ය භාණ්ඩාගාරයෙන් වෙන් කරන අධ්‍යාපන වෙනුවෙන් රුපියල් කෝටි 30000ක්. කෝටි 30000ක් හරි එක අවුරුද්දකට. එතකොට අවුරුදු එකකට කෝටි 30000යි කියන්නේ අවුරුදු 13ක් ඉන්නවා. එතකොට ඒක වැඩි කරලා බලන්න 30000 කෝටි 30000 13න් වැඩි කරලා බලන්න. හරි? එතකොට ඒක සම්පූර්ණම ආයෝජනය. ඊට පස්සේ මේ ළමයින්ගේ කාලය මේ ඔක්කොම ආයෝජනය කරලා 12 වසරට අවුරුදු නැත්තම් 12ක් ගිහිල්ලා මේ විදිහට ආයෝජනය කරනවා කෝටි 30000 ඒවා 13ක්. ඊට පස්සේ මේ ළමයින්ගෙන් A level පාස් වෙන පිරිස 1,50,000යි කියනවා. හරි? හොඳට අහගෙන ඉන්න මේක. හොඳට පැහැදිලිව අහගෙන ඉන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ. අර කෝච්චි කතාවෙම අනික වෙන්නේ මොකද්ද කියලා එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ 1,50,000ක් පාස් වෙනවා A level. ඊට පස්සේ මෙතනින් 45,000ක් තමයි අහපව් කැම්පස් සිලෙක්ට් වෙන්නේ. හරි? එතකොට මේ රටට ලක්ෂ 3ක් ඇතුළත් වුණා 1,50,000ක් A level පාස් වෙද්දි 1,50,000ක් ඉතින් හැලිලා. එතකොට අර ඉතුරු වෙච්ච 1,50,000න් අය 45,000ක් කැම්පස් සිලෙක්ට් වෙනකොට අය 1,05,000ක් අය A level පාස් වෙලා අය හැලෙනවා කැම්පස් යන්න බැරි වෙන්නේ. දැන් තමයි හොඳම කතාව තියෙන්නේ. 45,000ක් ඉන්නවනේ දැන් මේ උසස් අධ්‍යාපනයේ සඳහා මේ අය අතරින් මේ අය අවුරුදු 6ක් විතර වගේ කාලයක් කැම්පස් එකේ තම තමන්ගේ අදාළ ෆැකල්ටි වල මේගොල්ලෝ අධ්‍යාපනය සම්පූර්ණ කරාට පස්සේ වැඩිදුර අධ්‍යාපනය සඳහා පිටරටවල් වල යනවා 130ක් විතර. ඒක ඇවිල්ලා 12000ක් 13000ක් වගේ අතර ප්‍රමාණයක් නිව්සීලන්ඩ් US ඊට පස්සේ UK ඕස්ට්‍රේලියා කැනඩා ඔය වගේ රටවල් වලට යනවා වැඩිදුර අධ්‍යාපනය සඳහා කියලා. ඔන්න ඔය යන්නේ හොඳම ස්පීඩ් එක. දැන් මේ අපේ රටේ සාරේ එළියට යන හැටි අර කෝච්චි පෙට්ටි වලින් අපේ රටේ තිබුණු සම්පත් ටික ඔක්කොම ඇදලා අපිට කෝච්චි පෙට්ටි රේල් පාරවල ඉතුරු කරා වගේ තමයි අපේ රටේ මානව සම්පතටත් මේ වෙලා තියෙන වින්නැහිය. හරි. එතකොට මේ විදිහට අර පිට රට යන අය ආයේ ඒගොල්ලෝ ලංකාවට එනවද නැද්ද ඒක සම්පූර්ණයෙන්ම තීරණය කරන්නේ ඒගොල්ලෝගේ ස්වාධීන අයිතියක්. ඔයාට chance එකක් හම්බුනොත් ඒ විදිහට ඔයා කොහොමද හිතන්නේ කියලා ඔයාගේ පැත්තෙන් බලන්න. මම මේගොල්ලන්ට මේ බයිනවා, ඊර්ෂ්‍යා කරනවා, ඒගොල්ලන්ට නිඳා කරනවා නෙමෙයි. මේ සිස්ටම් එකෙන් වෙන දේ. හරි? එතකොට ඒගොල්ලෝ මේ රටවල් වලට වෙලා අපේ රටේ දාන වීඩියෝ, අපේ රටට වෙන ප්‍රශ්න බල ලයික් දදා, බැනලා, කමෙන්ට් දදා ගොඩාක් වේදනාවෙන් රට ගැන කතා කරාට ඒගොල්ලෝ ඉන්නේ එහෙ. එතකොට තව ඉන්නවා 125ක් විතර පිරිසක් ඔය 45,000න් හරි 125ක් විතර පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ මොකද කරන්නේ මේ ලංකාවේ තියෙන සාමාන්‍ය විදායක ශේත්‍රය අපි ගත්තොත් බැංක් මැනේජර්ස් ඊට පස්සේ ප්‍රයිවට් සෙක්ටර් වල මොන හරි CEOස්ලා නැත්තම් තමන්ගෙම බිස්නස් එකක් පටන්ගෙන ව්‍යවසායකෙක් හරි වෙලා තමන්ගෙම දෙයක් පටන්ගෙන රටට සේවයක් කරන පිරිසක් ඉන්නවා. ඒගොල්ලොන් ඉන්නේ 11,000ක් 12,000ක් වගේ ප්‍රමාණයක් අර 45,000යි. තව ඉන්නවා 15,000ක් 18,000ක් විතර පිරිසක්. මේ අය සාමාන්‍ය විද්‍යා කලා අංශ වලින් තමයි කැම්පස් යන්නේ. ඒතකොට මේගොල්ලෝ හදාරන විෂයන් වලින් මේගොල්ලෝ උපාධි අරගෙන මේගොල්ලොන් රැකියා ගන්න රැකියා වෙළඳපොළට එනකොට මේගොල්ලන්ට රැකියා නැහැ. මොකද හේතුව අපේ රටේ අධ්‍යාපන ක්‍රමයෙන් අවුරුදු 19ක් තිස්සේ තරුණ අයගේ කාලය යොදවලා
30,000 කෝටි 30,000 ඒවා 19ක් වාර්ෂිකව කෝටි 30,000යි අවුරුදු 19ක් යනවා මෙයා කැම්පස් එකෙන් එළියට එන්න. හරි. එච්චර ලොකු ධනස්කන්ධයක් යොදවලා හරි රටට රට වෙනුවෙන් නියම සේවාවක් සඳහා හොඳම බුද්ධි හොඳම බ්‍රේන් ටිකක් හොයන මේ ප්‍රොසෙස් එකෙන් අර විදිහට 15,000ක් 18,000කට විතර මේ රටේ රැකියාව වෙන්න පොළ දෙනකොට ඒගොල්ලන්ට රැකියාව නැහැ. රැකියා රට ඇතුලේ හදලත් නැහැ. ඒගොල්ලෝගේ කාලය අපතේ. එතකොට ඒගොල්ලොන් ඇවිල්ලා ප්‍රායෝගික තාක්ෂණික කුසලතාවයක් නැති අය. ඒ කියන්නේ ප්‍රැක්ටිකලි මේ රට ඇතුළේට ඒගොල්ලන්ව ඇප්ලයි කරලා ගන්න තැනක් නැතිව ඒගොල්ලොන් එහෙටත් නැතුව මෙහෙටත් නැතුව මේ සිස්ටම් එකකින් වෙනදී හරි අර කෝච්චි පෙට්ටි වලින් කුරුඳු අරවා මෙව ඔක්කොම සාරේ පොතු ටික අරගත්තා ඊපස්සේ කුරුඳු ලී ඉතුරු වෙනවනේ. ලී සුවඳයි හොඳයි තමයි ඒවට කරන්න දෙයක් නැහැ රටේ. අන්න ඒ වගේ තමයි මේ සිස්ටම් එකකින් වෙන්නේ. මේ ළමයින්ගේ අදක්ෂතාවයක්වත් අපේ රටේ මිනිස්සු අබ්බගොබ්බ ආතබූතෙන් නෙමෙයි. මේ සිස්ටම් එකෙන් අපේ මානව සම්පතට වෙන හානිය. හරි. ඊට පස්සේ මේ විදිහට අය රටට උද්ඝෝෂණ කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඉල්ලීම් කරනවා. අපි මෙච්චර කාලයක් කැපකිරීම කරා. අපි දෙමව්පියන්ගෙන් ණයට අරගෙන අරවා උකස් තියලා අපේ දෙමව්පියෝ මෙහෙම ඉගැන්වුවේ. අපි මෙහෙම ටියුෂන් ගියේ කියලා ඒගොල්ලෝගේ සාධාරණ අයිතිවාසිකම් ඒගොල්ලෝ වේදනාවෙන් කියනවා. හැබැයි අපේ රටේ ඒකට ඒගොල්ලන්ට උපාධිය තිබ්බ පමණින් ඒගොල්ලන්ව කවුරුත් අරගෙන ඒගොල්ලන්ට පඩියක් දෙන්න තැනක් අපේ රටේ නැහැ. ඒතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලොන්ගේ උපාධිය හරි ඒගොල්ලන්ගේ රැකියා සුදුසුකම හරි ඒගොල්ලෝ ඉගෙනගත්ත සබ්ජෙක්ට් එක හරි ශාස්ත්‍රය හරි නාට්‍ය හා රංග කලා හෝ වෙනත් විශේෂ වැදගත් සාම්ප්‍රදායික දෙයක්. හැබැයි යාට වැඩ කරන්න සිද්ධ වෙන්නේ කෘෂිකර්ම අමාත්‍යාංශේ. නැත්තම් ඉස්කෝලේ එක පීටි සර් කෙනෙක්. නැත්තම් ඒගොල්ලෝ ටියුෂන් නැත්තම් ඒගොල්ලෝ මොන හරි වෙනත්ම දෙයක් තමයි කරන්නේ. එතකොට මේ අධ්‍යාපන ක්‍රමේ කොච්චර අසාධාරණයක් වෙනවද අපේ රටේ මානව සම්පතට. එතකොට මේ 45,000න් සෙට් එකක් රට යනවා. සෙට් එකක් රටේ අර විදිහට තමයි ඉගෙනගත්ත දෙයට ඉතා සාධාරණ රැකියාවක් නැතුව අවුරුදු 25ක් 30ක් වෙනකම් මේකත් එක්ක පොර කාලේ ඒක අතහැරලා දාලා සාමාන්‍ය ජීවිතවලට බහිනවා. ඊට පස්සේ තව කට්ටියක් රටේ තියෙන විධායක ශ්‍රේණිවල ඒගොල්ලොන් පෞද්ගලිකංශේ හරි රජේ හරි බැංක් මැනේජර්ලා ITs ඒ වගේ දේවල් ඒ පිරිස විතරයි මේ රටට ඇත්තටම සේවයක් කරන්න මේ අධ්‍යාපන ක්‍රමෙන් බිහි වෙන්නේ. ලක්ෂ 3කින් හරිද? ලක්ෂ 3ක් අවුරුදු 19ක් තිස්සේ ගිහිල්ලා 11,500ක් විතරයි මේ රට වෙනුවෙන් නැවත සේවයක් කරන්නේ. ඒගොල්ලන්ට මේ මුළු රටම හරක් ටික වගේ බර ඇදගෙන යන්න බෑ රටේ. ඒතර ඒ නිසා ඕක තමයි ප්‍රොසෙස් එක නොකැඩී වාර්ෂිකව දැන් මේක අවුරුදු 13කින් ඉවර වෙන කතාවක් නෙමෙයිනේ. අවුරුද්දෙම කැම්පස් එකකින් අවුට් වෙනවා මෙතනින් ඇතුළට යනවා. මේක දිගටම වෙනවා. ඒතර මම ඕගොල්ලන්ට මේක ඕගොල්ලන්ට කීවේ හරියට අර සුද්ද කෝච්චියෙන් අපේ රටේ සම්පත් ටික ඇද්ද එක අපේ මිනිස්සුන්ට දකින්න බැරි වුණා මේ අපේ රටේ සම්පත් ඇද ඉතුරු නටබුන් මේ කෝච්චි කියලා. ඒකත් සුද්ද හිටියනම් හොඳයි. සුද්ද දුන්න එක තමයි අපේ රට සුද්ද යටත් කරගෙන හිටියනම් හොඳයි කියන එක කියනවා ඇරෙන්න රටට වෙච්ච දේ දැක්කේ නෑනේ. ඒකෙම අනිත් එක තමයි මේකත් කියන්නේ අපිට මෙහෙම දීලා තියෙන මේ අධ්‍යාපන ක්‍රමය ඊටාම විශිෂ්ට ශ්‍රේෂ්ඨ එකක් කියලා. හැබැයි වෙන්නේ ඒක හානිය අර රන් රිදී මුතුමැණික් ටික රටේ ඇද්දට වඩා ලොකු හානියක් වෙනවා මේකේ. මොකද හේතුව එක කියමනක් තියෙනවා ඕනම රටක ඒ රටේ හදවත ඒ රටේ තියෙන සම්පත්වත් ස්වභාවික සම්පත්වත් රන් රිදී මුතුමැණික්වත් භූමියේ තියෙන සුන්දරත්වයවත් ඒ භූමියේ තියෙන වටිනාකමවත් නෙමෙයි කියන ඒ රටේ හදවත ගස්කොළන් පරිසරයවත් නෙමෙයි කියනවා. ඒ රටේ හදවත තමයි මේ ළමා පරපුර. හරි? එතකොට මේ ළමා පරපුරව තමයි යොදවන්නේ අවුරුදු 6න් 7න් බාලාංශයට දාලා අවුරුදු 13ක් තිස්සේ ප්‍රොසෙස් එකකට දාලා ඒ ලක්ෂ 3න් 45,000කිනුත් 12,000 ගාණක් පිටරට යනවා 12,000 ගාණක් අදාළ නැති රැකියාව කරනවා 11,000 ගාණක් තමයි රට වෙනුවෙන් සේවය කරන්නේ. එතකොට මේ ටික දෙනා මේ ප්‍රොසෙස් එක කොච්චර ෆේල්ද අපේ රටේ. හැබැයි මේක මේ අඟුටු මිටි ළඳ බොළඳ මානසික මට්ටමක් තියෙන මේ විද්වත් ඉන්න මේ මහාචාර්යවරුන්ට නම් අපි හිතන්නේ මේවා තේරෙයි කියලා. මොකද
මේ රටේ පිට රටවල් වලට ඒ විදිහට අපේ රටේ තියෙන වටිනාම සම්පත එළියට යනවා කියන එකට සම්පූර්ණයෙන්ම වග කියන්න ඕන මේ මහාචාර්යවරු සෙට් එක. මොකද අර ළමයි අවුරුදු 12ක් තිස්සේ තමන්ගේ හැකියාවන් පෙන්නලා කැම්පස් එකට එන්නේ තමන් ඕන ලොකු හැකියාවක් තියෙන අය විදිහට කැම්පස් එකට ආවට පස්සේ කැම්පස් එකෙන් මේ ළමයින්ගේ බ්‍රේන් එක වොස් කරන එක තමයි මේ ලෙක්චර්ස්ලා කරන්නේ. හරි? එතන විභාග අරවා මෙව්වා පන්ති කටපාඩම් නෑ. ඒගොල්ලෝ නිතර කරන්නේ ලෙක්චර්ස් දීලා ඒගොල්ලෝ ළමයින්ගේ අනාගතේ පාර පෙන්වන්නේ. එතන මෙතන හොඳම ස්පිට් එකට මේ මහාචාර්යවරු වග කියන්න ඕන මේ වැඩේට සම්පූර්ණ මේ මහාචාර්යවරුත් මේ අවුරුදු 13ක් මේකෙම ඇවිල්ලා ආපු අයනේ. ඒකට මේගොල්ලොන්ගෙම පිරිස අතරිනුත් කියනවනේ සුද්දා මේ රටේ හිටියනම් හොඳයි කියලා. ඒතකොට ඒ අය අතරින් අපිට බලාපොරොත්තු වෙන්න බෑ මේක මේ ප්‍රශ්න දිහා එළියෙන් පිටින් ඉඳලා බලන නරන මේ වගේ ගිලිලා ඉන්න අයට මේවා පේන්නේ නැහැ. මම මේ දේවල් කියන්නේ ඇත්තට මම මේ රටේ මහාචාර්ය කෙනෙක්වත් ප්‍රොෆෙසර් කෙනෙක්වත් මේ ලොකු කෙනෙක් නෙමෙයි. මම ශ්‍රී ලාංකිකයෙක් කියලා ඕගොල්ලන්ට හැමදාම මම කියනවා. නමුත් මේ ප්‍රශ්නේදී මට ඕන උනේ අර මම මුලින්ම කිව්වනේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ෆ්‍රීලාන්සින් කරන අය ඒ අය වලින් ඊට පස්සේ බයිනෑන්ස් ක්‍රිප්ටෝ වලින් මේ ලෝකේ වැඩ දාන ලංකාවේ සමාජ මාධ්‍ය හොල්ලන Facebook YouTube TikTok එක කලඹන සෙට් එකක් ඉන්නවා කියලා. අන්න ඒ සෙට් එක ගැන තමයි මට මේ ලොකු වේදනාවකින් මම මේ කතා කරන්නේ. මොකද හේතුව ඒ සෙට් එක කොයි සෙට් එකද කියලා ඕගොල්ලෝ දන්නවද? අර A level පාස් වෙනවනේ ලක්ෂ 3න් 1,50,000. එතකොට 1,50,000ක් ෆේල් වෙනවනේ. එතකොට 1,50,000ක් පාස් වෙච්ච අය අතරින් කැම්පස් යනවනේ. කැම්පස් යනවනේ 45,000. එතකොට ඒ 45,000ත් නෙමෙයි A level ෆේල් වෙච්ච 1,50,000ත් නෙමෙයි A level පාස් වෙලා කැම්පස් යන්න බැරි වෙච්ච ඉන්නව නේද 1,05,000ක පිරිසක්. ඔන්න ඔය සෙට් එක තමයි මේ රටට අත්‍යවශ්‍ය මේගොල්ලන්ට වෙන අසාධාරණේ ඉතාම බරපතල දෙයක් මේ රටට. මොකද මේ A level පාස් වෙලා කැම්පස් යන්න බැරි වෙනවා කියන්නේ ඒගොල්ලෝ ඇවිල්ලා මල්ටි ටාස්ක් කළා. මොකද හේතුව ඒ සෙට් එකේ කෙනෙක්ට උදැල්ලක් දීලා කුඹුරක් කොටන්න කිව්වොත් ඒගොල්ලෝ ඒකත් කරනවා. හරි? ඒගොල්ලන්ට වාහනයක් ඩ්‍රයිව් කරන්න කිව්වොත් ඒකත් කරනවා. බයික් එකක් පදින්න කිව්වොත් ඒකත් කරනවා. හරි? කෑමක් බීමක් උයන්න කිව්වොත් ඒකත් කරනවා. හැබැයි අර A level පාස් වෙලා කැම්පස් සිලෙක්ට් වෙන අයට ගහකට නගින්න කිව්වොත් එයාට සමහරට ගහකට නගින්න බෑ. එයාට මොනවා හරි බයික් එකක් පදින්න කිව්වොත් බෑ. එයා ඉගෙන ගන්න දක්ෂයි. කවුරු හරි දුන්නොත් මෙයාට ලොකු ජොබ් එකක්, ලොකු ටාගට් එකක්, කවුරු හරි ලොකු බොස් කෙනෙක් යටතේ ලොකු ටාස්ක් එකක් ෆලෝ කරලා ඒක කම්ප්ලීට් කරන්න පුළුවන් අර කැම්පස් තේරෙන 45,000ට. හරි? එතනත් මම මේ ඒගොල්ලොන්ව විවේචනය කරනවත් ඒගොල්ලන්ගේ තියෙන නැති දේවල් උලුප්පනවා නෙමෙයි මම මේ කියන්නේ සරල සාධාරණ කතාව. එතකොට අර A level පාස් වෙලා කැම්පස් ගියේ නැති සෙට් එක ඒගොල්ලොන්ට පොතේ පතේ දැනුමිනුත් ඒගොල්ලොන් A level පාස් වෙන්නම ගියානේ. ඒ පැත්තක් පුළුවන්. එතකොට ඒගොල්ලන්ට අර මං කිව්වා වගේ රටේ තොටේ තියෙන සාමාන්‍ය දේවල් තැනේ හැටියට ඇනේ ගහනවා කියන්නේ ඒ අය අතරින් අංක 1 සෙට් එක තමයි ඔය A level පාස් වෙලා කැම්පස් යන්න බැරි වෙන සෙට් එක. ඒතකොට ඒ සෙට් එක ඇත්තට මේ අධ්‍යාපන ක්‍රමයට යාලා ෆේල් වෙන්න ඇති. හැබැයි ඒගොල්ලෝගේ ලයිෆ් එකට ඒගොල්ලෝගේ තියෙන ස්කිල් වලට ඒගොල්ලෝගේ තියෙන කන්සෙප්ට් වලට මේ ලෝකෙ ඉදිරියේ ඒගොල්ලෝ පරාජිතයෝ නෙමෙයි. සමහර වෙලාවට මෙහෙම වෙන්න පුළුවන්. අර කැම්පස් ගිහිල්ලා ඒ 45,000 අතරින් ඒගොල්ලොන් මොනවා හරි රැකියාවකට ඩිග්‍රියක් අරගෙන ජොබ් එකක් හොයනකොට සමහර විට මේ A level විතරක් පාස් වෙලා කැම්පස් ගියේ නැති කෙනා යටතේ අරගොල්ලොන් ජොබ් එකක් කරන්න පුළුවන්. මොකද මෙයා මොනවා හරි බිස්නස් එකක් කරලා මෙයා ව්‍යවසායකයෙක් වෙලා මෙයාගේම දෙයක් නිර්මාණය කරලා මෙයා කම්පැනියක් හරි මොකක් හරි ගොඩනගලා ඒගොල්ලොන් කවුරු හරි හයර් කරද්දී ITස්ලා ඉංජිනේර්ස්ලා සමහර විට හරි ඉගෙන ගත්ත අය මෙයාගේ යටතේ වැඩ කරනවා කියන එක සිද්ධ වෙන්න පුළුවන්. මේක ඇවිල්ලා අතිශයෝක්තියක් නෙමෙයිනේ. මොකද ඒ සෙට් එක ඇවිල්ලා ඒගොල්ලන්ට ඔయిత වඩා ඒගොල්ලන්ගේ දක්ෂතා අඳුරගත්තා නම් 10 වසරින් 8 වසරෙන් විතර වගේ ඒගොල්ලන්ගේ දක්ෂතා ටික අඳුරගත්තා නම් ඒගොල්ලොන් A level පාස් වෙලා කැම්පස් යනවා කියන එකම ටාගට් කරවන්නේ නැතුව ඒගොල්ලන්ව යෙදුවා නම් වෙන දේවල් වලට ඒගොල්ලෝ මේ ලංකාවට ලෝකෙට ලොකු දෙයක් කරන්න පුළුවන් පිරිසක්. මොකද
අර ඕගොල්ලොන් සමහරට අහලා ඇති අපේ රටේ වනජීවි දෙපාර්තමේන්තුවේ ඒ අය ගැන ඒ අය ළඟ අදහසක් තියෙනවා. හරි? වල්ලලි ආරක්ෂා කරගන්න ඒගොල්ලොන් බැඳිලා ඉන්නවනේ වල්ල බෙහෙත් විදිනවා පසු වෛද්‍ය කැලේට ගිහින් තුවාල එහෙම වල්ලලි පිළිබඳ ලොකු අවධානයකින් ඒගොල්ලොන් ඉන්නවා. ඒගොල්ලොන් කියන කතාවක් තමයි මේ කැලේ වනාන්තරේ මැදට වෙලා ඔහේ තියෙන එකක් කාලා වනාන්තරෙන් එළියට එන්නේ නැතුව ඇතුළෙම ඉන්න අලින්ට වඩා මේ වනාන්තරයෙන් එළියට පැනලා ගම් වැදිලා මඤ්ඤොක් කලයක් වෙනුවෙන් කෙහෙල්කණක් වෙනුවෙන් ජීවිත අවදානමක් කරගෙන වෙඩි කාගෙන කරන්ට් ඇඬවල් බිඳගෙන යන අලියව තමයි ආරක්ෂා කරගන්න ඕනේ කියන. මොකද ඌළඟ කියන හොඳම ජාන තියෙන ඊළඟ පරපුරට ඒ වගේ ජාන කියන ඕනේ. ඒ වගේ අලියව තමයි වැඩිපුර ඒගොල්ලෝ ආරක්ෂා කරන්නේ. මොකද එයා ස්වාධීනව රිස්ක් එකක් අරගෙන හැම දෙයකටම බැහැලා ලොකු රිස්ක් එකක් ගන්නවා. මිනිස්සුත් එක්ක ගැටෙන්න එළියට පයින්නවා. කැලේ ඇතුළේ ඉන්න අලි හරියට ඒගොල්ලෝගේ සාම්ප්‍රදායික ක්‍රමයට ඉගෙනගෙන කරගෙන ඒ දේ විතරක් කරගෙන පිටරට යන අය ඉන්නේ. ඊට පස්සේ ඒ දේ විතරයි. සමහර අපි මම මේ නින්දා කරනවනේ මේ කාටවත් මම මේ ඇත්ත කියන්නේ. හරි? සමහර අය ඉන්නේ ඒගොල්ලොන්ට පුළුවන් ඉගෙන ගන්න විතරයි. ඒගොල්ලොන්ට පුටුවක් දීලා එයාට ලොකු ටාස්ක් එකක් දීලා කම්පියුටර් මැෂින් එකක් දුන්නොත් ඒ බොස් දෙන ටාස්ක් එක එයා ඉවර කරනවා. ඒකට එයා දක්ෂයි. පට්ට වැඩේ. කෝඩින් හරි ගහයි. හැබැයි එයාට දුන්නොත් එහෙම එළියේ තියෙන මොකක් හරි වලක් කපන්න උදැල්ලක් අරගෙන පැලයක් හිටවන්න ඒව බෑ. අරකට දක්ෂයි. එතකොට අර මං කතා කරපු අර 1,50,000 ඒ කියන්නේ A level පාස් වෙලා කැම්පස් යන්නේ නැති සෙට් එකේම නෙමෙයි. ඒගොල්ලන්ට අර ටාස්ක් එක දුන්නත් විභාගෙ ෆේල් වුණාට අර ඉගෙනගත්ත කෙනා මට්ටමටම නැතත් එයා ඒක හොඳට ඉවර කරන්න එයාට පුළුවන්. එයාට සතියක් දෙකක් කියලා දුන්නොත් එයා එතන තියෙන වැඩ ටික කරලා දෙයි. හරි? ඊට පස්සේ එයාට බයික් එකක් කියලා දුන්නොත් ඒකත් කරයි. වාහනේ දුන්නොත් ඒකත් කරයි. පුරුදු කරව සතියක් මෙයා ෆ්ලයිට් එකක් නැවක් හරි අරගෙන යයි. රිස්ක් එක ගන්නවා ඒගොල්ලෝ. හරි? මොකද මේ අපේ රටේ තියෙන මේ සිස්ටම් එක නිසා අපේ රටට වටිනා කියන පිරිසක් නැති වෙලා යනවා. අනිත් රටවල් වලත් මේ වගේ ෆ්‍රී এඩියුකේෂන් තියෙනවා. ෆ්‍රෑන්ස් ඊට පස්සේ බ්‍රසීල් අපි ගත්තොත් එහෙම යුරෝපේ ගොඩක් රටවල් වල මේ විදිහට ෆ්‍රී এඩියුකේෂන් තියෙනවා. ජර්මන්. එතකොට මේ රටවල් වලින් හැබැයි මේ ළමයින්ව මේ විදිහට ලක්ෂ 3ක් දාලා 45000න් 12500ක් රටට සේවය කරන්නේ ලක්ෂ 3න් ලක්ෂ 3ම මේගොල්ලෝ බලන්නේ හදන්න එක එක විදිහට එක්කෙනෙක් එළියට එනකොට එයාට মালටි ස්කිල් মালටි ටාස්කින් එයා හරි ස්කිල්ස් ගොඩයි. එයා එක දෙයකට ලඝු කරලා නැහැ. මේ අපේ රටේ සිස්ටම් එකකින් වෙන්නේ අවසානට අපේ ස්පිට් එක හොඳම වෙදී අර අපේ රටේ ඇද්දල ටික මුතුමැණික් ටික කුරුඳු ටික යුරෝපෙට ගියා වගේ අපේ මේ අධ්‍යාපන සිස්ටම් එකෙත් අපේ රටේ හොඳම බ්‍රේන්ස් ටික අපේ හොඳම IQස්ලා අපේ හොඳම දක්ෂම සෙට් එක පිට රටට තමයි සේවය කරන්නේ. අපේ රටේ ලොකු ධනයකුත් ලොකු සල්ලියකුත් අපේ රජයෙන් මිනිස්සු බදු දීලා වියදම් කරන හැබැයි ඒ රටවල තමයි ඒගොල්ලෝ එයාලගේ සේවය දෙන්නේ ඒ රටවල වලට. ඒගොල්ලන්ට අපිට මුකුත් කියන්න බෑ. මාසෙට ලක්ෂ 15ක් 20ක් පඩි දෙනවා නම් ඒ රටේ අපේ ලංකාවේ ඒ ජොබ් එකටම දෙන්නේ ලක්ෂ 5යි නම් පඩි. ඒගොල්ලන්ට අපිට කියන්න බෑ රට වෙනුවෙන් වැඩ කරන්න ඉන්න කියලා. ඒක ඇවිල්ලා එතනින් නෙමෙයි ඒක හදන්න ඕන. එතකොට තව ක්‍රමයක් තියෙනවා. රටේ රටක කොහෙද දැන් අපි ගත්තොත් මෙහෙම හරි. NASA එකට හරි අපි ගත්තොත් එහෙම බ්ලැක් රොක් එකට හරි ඉලෝන් මස්කී කොහේ හරි කම්පැනි එකට හරි ලෝකේ ලොකු ප්‍රොජෙක්ට් ඒවා මේ සමාජ මාධ්‍ය වල TikTok වල ප්‍රොජෙක්ට් වල දාන්නේ නැහැ. ඒවා ලෝකේ අන්ඩර්ග්‍රවුන්ඩ් සිද්ධ වෙනවා. කාටවත් ඒවා ප්‍රසිද්ධ කරන්න ඕනේ කියලා ඒගොල්ලොන්ගේ අයිඩියා එකක් නැහැ. නමුත් එහෙම දේවල් වෙනවා. ඒක කොහොමද දන්නද වෙන්නේ? ඒගොල්ලන්ට ඕන නම් ඊළඟ අවුරුදු 5කින් ඒගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක අපි හිතමු ලොකු ප්‍රොජෙක්ට් එකක් තියෙනවා කියලා. විශාල ප්‍රොජෙක්ට් එකක්. ඒ ප්‍රොජෙක්ට් එකට ඕන මෙන්න මේ જાතියේ බ්‍රේන් එකක්. මේ જાතියේ IQ එකක් තියෙන ඩයල් එකක් ඕනේ යාලට. එතකොට ඒගොල්ලොන් අවුරුදු 5කට කලින් ලෝකේ හැම රටකටම දානවා ස්කෝලර්ෂිප් එකක් දෙනවා. IT වලට හරි මැත්ස් වලට හරි සයන්ස් වලට හරි ලකුණු 100ත් 95ත් ගන්න ඕගොල්ලොන්ගේ රටේ ඉන්න 10 දෙනෙක් ඉන්නවා නම් ඒ 10 දෙනාට අපි දෙනවා පේපර් එකක්. ඒ පේපර් එකෙන් පාස් වෙන දෙන්නෙක්ව අපි ගන්නවා. කොහේ රටක මැත්ස් වලට හරි සයන්ස් වලට හරි ඊට පස්සේ IT වලට හරි ලකුණු 95ක් ගන්නවා කියන්නේ මේ රටේ ඉන්න හොඳම ස්පිට් එකකින් නිතෙන් දෙන්නේ. එතකොට 95 100 ගත්ත 5 දෙනාටත් මේගොල්ලන්ගේ ජාතියේ පේපර් එකක් දීලා එක්සෑම් එකක් තියලා එතනිනුත් ලකුණු වැඩිම ගන්න එක්කෙනාව මේගොල්ලොන් ඇමරිකාවට ඔස්ට්‍රේලියාවට හරි UK වලට හරි ගන්න. ඔය විදිහට ලෝකේ හැමතැනට මේගොල්ලෝ ස්කෝලර්ෂිප් දාලා
ඒ විදිහට 100ක් විතර එකතු කරගෙන 50ක් හරි 20ක් හරි එකතු කරගෙන ඒගොල්ලන්ට ආයෙ එක්සෑම් එකක් තියලා එතනින් පෙරලා ගන්නවා හොඳම 4 දෙනෙක්. ඒතර මේ 4 දෙනා මේ ලෝකේ ඉන්න ඔක්කොම අතරින් අනිවාර්යයෙන්ම සුපිරි කියලා එයාලා දන්නවා. ඒතර මේ මැග්නටික් සිස්ටම් එකට මේගොල්ලන්ගේ ඊළඟ ප්‍රොජෙක්ට් එකට අවුරුදු 19 20 වෙද්දි මේගොල්ලන්ට ජොබ් එක ඒගොල්ලෝ හදලා මෙහෙන් කෙනාව අරගෙනත් ඉවරයි. හරි මම ඔය කිව්වේ ඕගොල්ලන්ට මේ විස්තරේ මෙහෙම දේවල් ලෝකේ ඕන තරම් වෙනවා. හරි මේවා ප්‍රසිද්ධ අප්‍රසිද්ධ හැම විදිහකට. එතකොට මේ වගේ සිස්ටම් එකකට අපේ රටේ ළමයිනුත් අවුරුදු 10 වසරදී 9 වසරදී විතර වගේ ඒ ළමයින්ව එකම සබ්ජෙක්ට් ධාරාවක ගලාගෙන යන්න දෙන්නේ නැතුව එතනින්ම හොයාගන්න පුළුවන් නම් මෙයා මොකටද හොඳ මෙයා මොකටද නරක මෙයා ගාව මොනවද තියෙන්නේ කියලා එහෙම සිස්ටම් එකක් අපේ ගුරුවරු ගාවත් අපේ අධ්‍යාපන අමාත්‍යාංශයවත් අපේ සිලබස් වලවත් නැහැනේ. අපි හැම වෙලාවෙම හිතන්නේ මේ සුදු මහත්තුරු අපිට දුන්න මේ කෝච්චි මේ රේල් පීලි මේ කොච්චර වටිනවද කියලා උච්චරණේ අපි දකින්නේ. මේකෙන් ඇත්තටම මේකේ ෆැක්ට් එක දකින්නේ නැහැනේ. මේකේ රියැලිටි එක මොකක්ද කියලා දකින්නේ නැහැනේ. ඒ නිසා අපි මේ දේවල් ඕගොල්ලොන්ත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. ඇත්තටම මේ දේවල් අපි හිතන්නේ නැහැ මේ වෙනකොට සමාජයේ කතා නොකළ යුතු දේවල් කියලා. මේ දේවල් ඇත්තටම හංගන්න ඕනේ කියලා අපි හිතන්නේ නැහැ. මම ඕගොල්ලොන්ත් එක්ක මම සෙනිත් මම ඕගොල්ලොන්ත් එක්ක මේ දේවල් ෂෙයා කරගන්න හිතුවේ. මම ටික කාලයක් තිස්සේ මේ වෙන මොකද්ද අපේ රටට මේ වෙලා තියෙන්නේ කියලා. නිකන් අපි ඉන්න ගමන් හොයලා බලද්දි තමයි මට තේරුනේ මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඕනම රටක මං කලින් කිව්වා වගේ රටේ හදවත තමයි ළමා පරපුර. ඒතකොට ළමා පරපුර මේ විදිය ප්‍රොසෙස් එකකට දාලා එළියට ගද්දී ඒගොල්ලොන් ලක්ෂ 3න් අපිට ඕන ප්‍රතිශතය එන්නේ නැත්තම් මේ ළමා පරපුර කියන එක හදවත නම් අපේ හදවත රෝගී හදවතක්නේ. අපේ හදවත 100% එකක් නෙමෙයිනේ එතකොට. එතකොට ඒ වගේ හදවතක් තියෙන රටක නිරෝගී බව පිළිබඳ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපි හිතමු නිරෝගී බව කියන්නේ ආර්ථිකය කියලා. අපේ ආර්ථිකය හැමදාම දැඩිසත්කාරයි. තේරුණාද? එතකොට මේකට හේතුව තමයි අපේ හදවතට අවශ්‍ය කරන නියම පෝෂණ වැඩපිළිවෙල හදවතට හිතයිසී වැඩපිළිවෙලක්. එහෙම නැත්නම් හදවතට ෆ්‍රෙන්ඩ්ලි විදිහට මේ රටේ මේ ප්‍රොසෙස් එක වෙන්නේ නැහැ. තේරුණාද අපිට තියෙන ප්‍රශ්නේ? එතකොට මෙතනට අපේ අය අත ගහන්න නැති තාක්කල් මේ රටේ රත්තරන් කුළුණු හදලා රත්තරන් වලින් මුතුමැණික් වලින් පාරවල් හදලා මේ රටේ කොච්චර භෞතික දියුණුවක් කරත් වැඩක් නැහැ. මේ හදවත නිරෝගී නැත්තම්. මේක තමයි තැන. එතකොට අර ළමයි ලක්ෂ 3න් අපි හිතන්න නිකමට මේ ඊළඟ අවුරුදු 13 ඇතුළත එක වසරේ ඉඳලා මේ ළමයි එළියට දානකොට මේගොල්ලොන්ට පිටරට යන්නේ නැති මානසික මට්ටමක් හදන්න පුළුවන් මහාචාර්යවරු ගුරුවරු ඉන්නවා නම් මේ රටේ. හරි? රටට සේවයක් කරන්න ඕනි කියලා ඉන්නවා නම් එතකොට තව සෙට් එකක් එළියට වෙලා බලන් ඉන්නවා නම් මේ විදියට අලුතෙන් ළමයි ලක්ෂ 3කින් ළමයි ලක්ෂ 2ක්වත් සුපිරි ක්වොලිටි විදියට එළියට එනවා නම් අපි එළියේ ජොබ් හදලා තියන්න ඕන. එතකොට ඒවට ප්ලෑන් කරලා නේද අපේ රටේ මිනිස්සු අනාගතේ ප්ලෑන් කරනවා කියලා රටේ ඇතුලේ ආයෝජන ගෙනල්ලා හරි මොනවා හරි පටන්ගෙන හරි රට ඇතුළට මොනවා හරි දෙයක් ගියනවා නම් ඒ ළමයින්ව ටාගට් කරගෙන නේද ගේන්න ඕන. මේ වයසට ගියපු මේ අඟුටු මිටි මානසිකත්වයක් තියෙන මේ පාලකීන්ට ඕන දේ නෙමෙයි වෙන්න ඕනේ නේද? අර සෙට් එකත් එක්ක නේද මේක ගමන පටන් ගන්න ඕන. ඒගොල්ලොන්ව හදන්න නැතුව මෙතන කොහේ හැදුවත් වැඩක් නැහැ. මේක අපි ඉදිරිපත් කරේ මේ රටේ ඉන්න මහාචාර්ය ප්‍රාචාර්ය අරවා මේවා විශ්ලේෂක ඔක්කොමලා මේක අහගනි. කවදා හරි මේක දකි. දැක්කට පස්සේ ඕගොල්ලොන් පුළුවන් නම් අපි මේ කියන දේවල් නෑ මේවා මෙහෙම නෙමෙයි මේවා බොරු මේ දේවල් විදිහින්ද නෙමෙයි මේ රටට වෙලා තියෙන්නේ කියලා පුළුවන් නම් ඕගොල්ලොන් කරුණු ඉදිරිපත් කරලා අපිට කියලා දෙන්න. අපි ආසයි ඕගොල්ලොන් ඉගෙන ගන්න. අපි කැමති. අපි මේ දේවල් මේ ඉදිරිපත් කරන්නේ අපි දන්නේ නැති හින්දා අපේ අදහස් විදිහට. මොකද මම ඕගොල්ලන්ට හැමදාම කියලා තියෙනවා. මම මේ රටේ ලෙක්චර් කෙනෙක්වත් මහාචාර්ය කෙනෙක්වත් එහෙම ලොකු මිනිස්සෙක් නෙමෙයි. මම සාමාන්‍ය ශ්‍රී ලාංකිකයෙක්. හැබැයි අපි මේ දේවල් නිතර මේ තරුණ පිරිස වෙනුවෙන් අපි මේ දේවල් කියනවා. එතකොට ඕගොල්ලන්ට නංගි මල්ලි මේ දේවල් බලලා මේකේ යන රටාව හරි අඳුර ගන්න අර පරණ මිනිස්සු වගේ රේල් පාරටයි කෝච්චි පෙට්ටියටයි වඳින්න පුරුදු වෙන්න එපා ඔයාලා. හරි? එහෙනම් අපේ වීඩියෝ එක ෂෙයා කරන්න මේකෙන් ඕගොල්ලන්ට මොන හරි දෙයක් ලැබුණා කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එක Fact and First YouTube channel එක. මම සෙනිත් සුබ අනාගතයක් හැම දිනකටම